ඒ වගේම රූප රාමුවල විදුලි විවෘත කිරීම සඳහා ගොඩගම අබාන්ස් ආයතනයේ අධිපතිතුමන්ට මම ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා. තොරණේ විදුලිය විවෘත කිරීම සඳහා ලක්ෂරි ෆ්ලෝරා අධිපතිතුමන්ටත් ඒ වගේම නිව් සෙන්ට් මේරි ටයිම්ස් අධිපති අපේ සම්පත් මහත්මයාටත් මා ඉතාමත් ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා. එම සත්කාරයට ඔබගේ සුපින්වත් දායකත්වය අප වෙත ලබා දෙන ලෙස. ගොඩගම එක්සත් වෙළඳ සංගමයේ හතරවන දිනේ තුන්වන දිනේ ප්‍රදර්ශන කටයුතුයි අප මේ විදිහට ඔබට ආරම්භ කරනු ලබන්නේ. සියලු දෙනාම සුපින්වත් ආරාධිත මුත්‍රා කරනු ලැබුවේ තුන්වන දිනේ ප්‍රදර්ශන කටයුතු ගොඩගම එක්සත් වෙළඳ සංගමය. ඔබ දන්නවා අපි මෙම තොරණ ප්‍රදර්ශනයේ ගොඩගම එක්සත් වෙළඳ සංගමයේ දහවන වරට අභිමානයෙන් ඉදිරිපත් කරන මේ වෙසක් තොරණේ ප්‍රදර්ශන කටයුතුයි මේ අයුරින් අපි ආරම්භ කරන්න යෙදුණේ. ඒ අනුව අපි පුංචි අපේ ගලගම ශාන්තිදේව අපේ ලොකු හාමුදුරුවන් වහන්සේට මා දෙපා නැමද නමස්කාර පූර්වකව ආරාධනා කර සිටිනවා කෙටි අනුශාසනාවක් සිදු කරන්න ලෙස.